ඔයා ෆොටෝ එඩිටිං, වීඩියෝ එඩිටිං, කෙලින්ම කිව්වොත් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ද? එහෙනම් ඔයා පාවිච්චි කරන කම්පියුටර් එක ඔයා මේ දේවල් එඩිට් කරද්දී ස්ටක් වෙවි බර කරත්තයක් වගේද වැඩ කරන්නේ? එහෙමත් නැත්නම් වැඩ කර කර ඉන්නකොට ඔයාගේ ෆොටෝ සහ වීඩියෝ හાર્ඩ් ඩිස්ක් වල අවුල් හින්දා මීට කලින් නැති කරගෙන තියනවද? එහෙනම් ඔයාගේ වර්ක් ෆ්ලෝ එක ස්පීඩ් කරගන්න පුළුවන් හොඳම දේ තමයි හොඳ ෆාස්ට් ස්ටෝරේජ් ඩිවයිසස් පාවිච්චි කරන එක. සමහර විට ඔයාගේ කම්පියුටර් එකේ CPU එක, GPU එක, RAM එක අප්ග්‍රේඩ් කරනවට වඩා හොඳ ස්ටෝරේජ් සිස්ටම් එකක් අප්ග්‍රේඩ් කිරීමෙන් ඔයාට ලොකු වෙනසක් ඔයාගේ කන්ටෙන්ට් ක්‍රියේෂන් වර්ක් ෆ්ලෝ එකට, එහෙමත් නැත්නම් ඉන් ජෙනරල් ඔයාගේ කම්පියුටර් එකට ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද අපි අද කතා කරන්නේ ඔයාගේ කම්පියුටර් එකේ ස්ටෝරේජ් සිස්ටම් එක මැනේජ් කරන විදිය සහ ප්‍රොෆෙෂනල් අය ඒක කරන්නේ කොහොමද කියන එක වගේම ඔයාගේ පරණ ෆුටේජස්, ඒ කියන්නේ ෆොටෝ සහ වීඩියෝස් වගේ දේවල් සුරක්ෂිතව සේව් කරලා, එමත් නැත්නම් අපි කියනවා ආකයිව් කරලා තියාගන්නේ කොහොමද කියන එක. එතකොට අපි OS drive, project drive සහ cache drive වගේම archive drives වලට වගේම portable drives පාවිච්චි කරනවා නම් ඒකට පාවිච්චි කරන්න පුළුවන් හොඳම විසඳුම් ගැන අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා. පළවෙනියෙන්ම මොකක්ද මේ ස්ටෝරේජ්? මේ ඇවිල්ලා ඔයාගේ කම්පියුටර් එකේ ඩේටා, එහෙමත් නැත්නම් දත්ත ගබඩාව කියලා අපිට කෙටියෙන්ම හඳුන්වන්න පුළුවන්. මොකද මේ ගබඩාව ඇතුලේ තමයි ඔයාගේ OS එක, ඒ කියන්නේ Windows වගේ ඔපරේටිං සිස්ටම් එක, ඔයාගේ කන්ටෙන්ට් ක්‍රියේෂන් වලට පාවිච්චි කරන අනිත් softwares, ඒ කියන්නේ Photoshop, Lightroom, Premiere Pro, DaVinci වගේ ඒවා, සහ ඔයා ගේම්ස් ගහනවා නම් ඒ ගේම් සහ අනිත් ඇප්ලිකේෂන්ස්, ඊට අමතරව ඔයාගේ personal files, ඔයාගේ Word document, Excel files, photo සහ වීඩියෝ වගේ දේවල් save වෙලා තියෙන්නේ මේ storage device එක ඇතුලේ. ඉතින් ඔයාගේ ගබඩාවේ එහෙමත් නැත්නම් storage device එකේ කොච්චර ඉඩ තිබුණත් වැඩක් නැහැ. මේකෙන් එළියට සහ ඇතුළට යන්න තියෙන දොර චූටියට නම් තියෙන්නේ එතන ලොකු සිරවීමක් සිදු වෙනවා. එහෙමත් නැත්නම් පරක්කුවක් සිද්ධ වෙනවා ඔයාගේ දේවල් ගොඩක් අවශ්‍ය වෙන වෙලාවට ටක් ගාලා එළියට ගන්න. උදාහරණයක් විදිහට වීඩියෝ එකක් එඩිට් කරන වෙලාවට ඔයා එකම වෙලාවේ ෆයිල්ස් ගොඩක් ඇක්සස් කරන්න try කරනවා. නමුත් අර මම කියපු දොර පොඩි හින්දා 100ක් හිටියත් එක එක තමයි ස්ටෝරේජ් එකෙන් එළියට සහ ඇතුළට යන්න වෙන්නේ. ඉතින් එතන ලොකු වේස්ට් එකක් වෙනවා. ඉතින් ඒක තමයි හොඳ සහ හරි ස්ටෝරේජ් ඩිවයිස් එකක් තෝරගැනීමේ ඇති වැදගත්කම. මෙතනදී අපිට ස්ටෝරේජ් ඩිවයිසස් ಜಾති පහක් ඇත්තරම කිව්වොත් හඳුනා ගන්න පුළුවන්. මෙතනින් පළවෙනි සහ ලේටස්ට්ම සහ ෆාස්ටස්ට්ම එක තමයි M.2 කියන SSD storage. ඉතින් මේ M.2 drives ඕගලන්ට කෙලින්ම ඕගලන්ගේ motherboard එකේ M.2 slot එකත් එක්ක පාවිච්චි කරන්න තියෙන. ඉතින් මේකේ එක එක sizes වෙනස් වෙලා එනවා. ඉතින් මේ තියෙන්නේ 2280 කියන size එක. ඒ කියන්නේ 22 width එක සහ 80 length එක. ඊට අමතරව ඕගලන්ට 2260, 2242, 2230 ඒ වගේම ලොකු සයිඩ් එකේ 2210 විදිහට තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් කොමන්ම යූස් වෙන එක තමයි 2280 කියන මගේ මේ අතේ තියෙන M.2 slot එක. ඊට අමතරව M.2 ඕගලන්ට එක එක generations වලින් බලා ගන්නත් පුළුවන්. Gen 3, Gen 4, latest මේක Gen 5 විදිහට. ඉතින් මේ මගේ අතේ තියෙන Samsung 990 Pro එක Gen 4 M.2 drive එකක්. ඉතින් මේකේ read and write speeds ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් Gen 3 එකක් ඕගලන්ට මෙගාබයිට් 3500ක ස්පීඩ් එකකින් වගේ read and write කරගැනීමේ හැකියාව තියෙනවා. Gen 4 එකක් අත් වශයෙන්ම මෙගාබයිට් 7000ක වගේ ස්පීඩ් එකකින් ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. Gen 5 එකක් ඕගලන්ට මෙගාබයිට් 14000ක වගේ ස්පීඩ් එකකින් ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මෙතනදී එක දෙයක් කියන්න ඕනේ. මේ ස්පීඩ්ස් ඇවිල්ලා ඇත්තටම කිව්වොත් එහෙම sequential read and write speeds. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ real time පාවිච්චි කරනකොට ගන්න පුළුවන් ස්පීඩ් එක නෙමෙයි. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ real time පාවිච්චි කරනකොට මේ box එකේ ගහලා තියෙන මේ speed, sequential write and speed ඇත්තටම marketing gimmick එකක් විතරයි. ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට වැදගත්කම දෙන්න ඕනේ මේකේ random read and write speeds වලට. ඒ කොහොම වුණත් මේක මට වෙනම උදාහරණයක් වශයෙන් ඔයගලන්ට කියන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපි හිතමු ඔයගොල්ලෝ ෆිල්ම් හෝල් එකකට යනවා. ෆිල්ම් හෝල් එකේ
එක ලයින් එක සීට්ස් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ අපි හිතමු සීට්ස් 10ක ලයින් එකකට නා යන්නේ. එකපාර 10 දෙනෙක් ආවොත් ඕගලන්ට පුළුවන් ටක් ගාලා මේ 10 දෙනා ගිහිල්ලා පිළිවෙලට අන්තිම සීට් එකේ ඉඳන් එක එක්කෙනා වාඩි වෙන්න. ඉතින් ටක් ගාලා එහෙම වාඩි වෙන්න පුළුවන්. අපි හිතමු එකපාරට 6 වෙනි එක්කෙනාට එළියට එන්න ඕන උනත් කියලා. එහෙම එළියට එන්න ඕන උනහම එයාට අර අනිත් 4 දෙනාගේ අස්සෙන් තමයි එන්න වෙන්නේ. ඉතින් එයාට අර ගියාට වඩා වේගය අඩුවෙන් තමයි එළියට එන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි එක්කෙනාට එනවා නම් ආයි නැවත එන්න වෙනවා. ඉතින් මේ විදිහට sequential right and read speed එක අපිට කියන්න පුළුවන් අර ෆිල්ම් හෝල් එකේ පේලියට ගිහිල්ලා කට්ටිය ඒ සීට්ස් වල වාඩි වුණොත් ඒ ඇවිල්ලා sequential speed එක සාමාන්‍යයෙන් ඔයගලන්ට ටක් ගාලා ගිහිල්ලා වාඩි වෙන්න පුළුවන්. නමුත් random right and speed තමයි අර එකපාරට මේ මැද ඉන්න 6 වෙනියා දෙවනියා වගේ එක්කෙනා එළියට හරි නැවත ආපහු ගිහිල්ලා වාඩි වෙන්න වුණොත් ඒ වෙලාවේ ඒගොල්ලන්ට අර ඉස්සෙල්ලා ගියාට වඩා වෙලාවක් ගත වෙනවා. ඉතින් මට ඒ වගේ බොහොම සරල උදාහරණයකින් ඔයගලන්ට කියන්න පුළුවන් මේ sequential read and speed එකේ සහ random read and speed එකේ වෙනස. ඉතින් මේක හොඳට මතක තියාගන්න box එකේ සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ M.2 SSD එකක් ගත්තොත් එහෙම මේකේ box එකේ ලොකුවට ගහලා තියෙන්නේ මේකේ තියෙන sequential read and write speed එක. එහෙම නැත්නම් මේකේ තියෙන random read and write speed එක නෙමෙයි. ඉතින් ඒක එක දෙයක් ස්පෙෂලි ඕගොල්ලෝ Gen 5 drive එකක් ගන්නවා නම් ඉතින් මේ charts වලට අනුව Gen 5 drive සයිල්ලා මේ sequential read and write speed එකෙන් ගොඩක් වැඩිපුර තියෙනවා. ඉතින් Gen 3 එකට වඩා දෙගුණයක් Gen 4 එක, Gen 4 එකට වඩා දෙගුණයක් Gen 5 එක. එහෙම තමයි මේ generational change එක වෙන්නේ. නමුත් මේ විදිහට sequential write and speed එක, read and speed එක තිබ්බට ඔගොල්ලෝ real life වැඩ කරනකොට ඇත්තටම මේ Gen 5 එකේ random read and write speed එක ගොඩාක් ලොකු generational difference එකක් නැහැ Gen 4 drive එක. ගොඩක් වෙලාවට Gen 5 drive එකට මේ capability එක එමත් නැත්නම් ගොඩක් fast read and write randomly කරන්න පුළුවන් වුණත් ඔයාගේ bottleneck එක වෙනවා එක්ක ඔයා පාවිච්චි කරන CPU එක එහෙමත් නැත්නම් motherboard එක එහෙම නැත්නම් ගොඩක් වෙලාවට operating system එක වුණත් ඔයාගේ bottleneck එක වෙනවා ඒ Gen 5 speeds වලින් ඔයාට අවශ්‍ය දේවල් කරගන්න. ඉතින් ඒකින්ද මම මේ වෙලාවේ Gen 5 drives ගන්න එක එච්චරම recommend කරන්නේ නැහැ. Gen 4 එකක් ගත්තොත් මම හිතන්නේ ඔයාලට ගොඩක් හොඳ රිසල්ට් එකක් දැනට මාකට් එකේ තියෙන ටොප්ම ක්ලාස් ස්පීඩ්ස් ඔයගලන්ට ගන්න පුළුවන් Gen 4 drive එකකින්. ඒක හරියට නිකන් අපි හිතමු ක්‍රිකට් ස්ටේඩියම් එකක ඇතුළට යන්න ගේට්ස් තියෙනවා කියලා 50ක් තියෙනවා කියමුකෝ. නමුත් මේ ගේට්ස් වලට එන්න තියෙන පාර පොඩි නම් වෑන් වල නම් කට්ටිය එන්නේ සාමාන්‍ය වෑන් එකක 10 දෙනෙක් විතර තමයි එන්නේ. ඉතින් එක වෑන් එකක් ඇවිල්ලා බැස්සම මේ 10 දෙනාටම එකපාර අර ගේට් 50න් ඇතුළට යන්න පුළුවන්. මොකද එක ගේට් වලින් අර ටිකට් චෙක් කරලා ගන්න හින්දා. පාර පොඩි හින්දා එකපාර වෑන් ගොඩකට එන්න බෑ. වෑන් එක පිටිපස්සේ එක තමයි එන්නේ. ඉතින් අර Gen 5 drive එකක් පාවිච්චි කරාට ඔයාගේ motherboard එකේ processor එකේ තියෙන මේ bottleneck හින්දා අර වගේ වෑන් එක එක එන හින්දා ගේට්ටු 50ක් තිබ්බට වැඩක් නැහැ. 10 තමයි කට්ටිය එළියට එන්නේ. ඉතින් අර max speed එකෙන් පාවිච්චි කරන්න පුළුවන් වුණත් මේ Gen 5 එකේ true potential එක ඔයගලන්ට එළියට ගන්න වෙන්නේ නැහැ ගොඩක් අවස්ථාවලදී. ඉතින් හින්දා තමයි මම Gen 4 එකක් recommend කරේ ඔයගලන්ගේ වැඩවලට. අනිත් දේ තමයි තාම Gen 5 drive සයිල්ලා ගොඩක් ගණන්. අනිත් එක ඒක පොඩ්ඩක් heat එක generate කරන. ඉතින් සමහර Gen 5 drives වලට වෙනම heat sink එකක් දාන්න වෙනවා. අනිත් එක ගොඩක් motherboards වල පරණ motherboard එකක් නම් පාවිච්චි කරන්නේ ඒක Gen 5 මේ SSD support කරන්නේ නැති වෙන්න පුළුවන් M.2. මේ Gen 4 drive එක මේක ඇවිල්ලා Samsung ලගේ 990 Pro කියන Gen 4 M.2 එක දැනට මාකට් එකේ තියෙන top of the line ගොඩක් හොඳ performance එකක් තියෙන Gen 4 drive එකක් විදිහට මේ 990 Pro එක හඳුන්වන්න පුළුවන්. ඉතින් generally ඕනේ Gen 4 drive එකක් more or less same level එකට වැඩ කරන්නේ. නමුත් මාකට් එකේ reliability සහ performance අතින් දැනට top 1 2 3 වගේ අතරේ තියෙන drive එකක් විදිහට මේ Samsung 990 Pro එක අනිවාර්යයෙන්ම හඳුන්වන්න පුළුවන්. ඉතින් M.2 drive එකක් ගත්තොත් එහෙම ඇත්තටම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේ වගේ චූටි drive එකක් තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඔයගලන්ගේ motherboard එකට කෙලින්ම fix කරන්න තියෙන්නේ. ඉතින් මේ Samsung 990 Pro මං ගාව තියෙන්නේ 1TB drive එකක්. ඉතින් මේකේ read and write speed ගැන කතා කරොත් එහෙම මේකට MB 7450ක ස්පීඩ් එකකින් රීඩ් කරන්න පුළුවන් සහ MB 6900ක ස්පීඩ් එකකින් රයිට් කරන්න පුළුවන්. මේ ඇවිල්ලා sequential read and write speed එක. ඊට
ඊට පස්සේ අපි random IOPS ගත්තොත් එහෙම නැත්නම් input output operations per second තප්පරයකට කොච්චර randomly මෙයාට දේවල් කරන්න පුළුවන්ද operations කරන්න පුළුවන්ද කියලා ගත්තොත් එහෙම random reads IOPS 1.2 million achieve කරන්න පුළුවන් මේ drive එකට write IOPS 1.55 million මේ drive එකට achieve කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් හොඳ random read and write IOPS speed එකක් මේ drive වලට තියෙනවා කියලා අනිවාර්යයෙන්ම සඳහන් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ ඊළඟ option එකට යනවා නම් එහෙමත් නැත්නම් ඔයා ටිකක් පරණ motherboard එකක් නම් පාවිච්චි කරන්නේ මේ M.2 drive slots ඔයාගේ motherboard එකේ නැත්නම් ඊළඟ option එක ඇවිල්ලා මෙන්න මේ විදිහේ SATA SSD එකක් පාවිච්චි කරන එක. ඉතින් මෙතන මං ගාව තියෙනවා SSDs කිහිපයක් මම පාවිච්චි කරපු. මේ ඇවිල්ලා SanDisk 512GB එකක්, Kingston 480GB, ඊට පස්සේ Lexa 2TB SSD එකක්. මේක ඇවිල්ලා SATA කේබල් එකකින් මේකට වෙනම ඔයගොල්ලන්ට SATA power දෙන්න ඕනේ. මේ විදිහට ඔයගොල්ලොන්ගේ motherboard එකේ තියෙන SATA ports වලට මේ SSD එක attach කරගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන අවාසිය ඇවිල්ලා අපි M.2 එකක් එක්ක කම්පෙයාර් කරොත් එහෙම මේකේ performance එක සෑහෙන දුරට අඩුයි bottleneck එකක් තියෙනවා especially SATA cable එකේ. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ඇවිල්ලා මං ගාව තියෙන්නේ Lexa NS100 කියන 2TB version එක. ඉතින් මේකේ maximum sequential read එක MB 550ක් විතර වෙනවා. maximum sequential write speed එක MB 510ක් විතර වෙනවා. ඊට පස්සේ random read ගත්තොත් එහෙම IOPS 80000ක් විතර තියෙනවා. ඊට පස්සේ random writes ගත්තොත් එහෙම IOPS 85000ක් තියෙනවා. ඉතින් ඕගලන්ට ක්ලියර්ලි බලා ගන්න පුළුවන් මේ දෙකේ M.2 drive එක සහ මේ SSD SATA SSD එක පාවිච්චි කරනකොට මේ දෙකේ කොච්චර ලොකු වෙනසක් තියෙනවද කියලා. ඉතින් මේකේ ලොකුම bottleneck එක ඇවිල්ලා මේකට පාවිච්චි කරන SATA cable එක. ඉතින් SATA 3 cable එකකින් ඇත්තටම කිව්වොත් එහෙම megabyte 600ක වගේ transfer speed එකක් තමයි මේ drive එකෙන් ඕගලන්ගේ motherboard එකට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක හින්දා මේ drives අපි M.2 එක්ක compare කරොත් එහෙම performance අතින් ගොඩක් අඩුයි. නමුත් traditional hard disk එකකට වඩා සාමාන්‍යයෙන් ඔයාලට ගොඩක් හොඳ performance එකක් තියෙනවා. ඉතින් M.2 drives ඔයාගේ motherboard එකේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ drives consider කරන්න. especially ඔයගොල්ලෝ laptop එකක් පාවිච්චි කරනවා නම් laptops වල මේ වගේ 2.5 inches hard drives mechanical hard drives තියෙන මේ විදිහට. ඉතින් මේක වෙනුවට ඔයගලන්ට මේ SSD එකක් replace කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඔයාට ගොඩක් ලොකු performance boost එකක් ඒ තැනදී ගන්න පුළුවන්. මම මේ hard drive වල technical details තව චුට්ටකින් කියන්නම්. ඒ කොහොමුණා මට දැම්මම කියන්න පුළුවන්. ඔයගොල්ලෝගේ laptop එකේ හරි ඔයගොල්ලෝ පාවිච්චි කරන computer එකේ මේ වගේ traditional hard drives නම් දැනට ඔයා පාවිච්චි කරන්නේ මේ වගේ SSD එකක් දාලා ඔයාට ගොඩක් ලොකු performance improvement එකක් ගන්න පුළුවන් කියන එක. ඊට පස්සේ තියෙන්නේ මේ mechanical hard disk. මේක ඇත්තටම කිව්වොත් එහෙම magnetic metal disk එකක් කරගෙන ගමන් ඒක තියෙන data read කරන්න වෙනම data reading head එකක් තියෙනවා. ඒ head එක පාවිච්චි කරලා අර කැරකෙන disk එකෙන් data කියවන පරණම සහ traditional method එක කියලා කියන්න පුළුවන්. ඉතින් මේ hard drives ගත්තොත් එහෙම ඔයගලන්ට RPM එක එහෙමත් නැත්නම් කොච්චර rounds per minute ප්‍රමාණයක් කැරකෙනවද කියලා ඔයගලන්ට select කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් සමහර drives 7200ක RPM එකක් තියෙනවා. සමහර drives 5400ක වගේ RPM එකක් තියෙනවා. ඉතින් RPM එක වැඩි වෙන්න සාමාන්‍යයෙන් මේ drives වල අර data කියවීමේ හැකියාව චුට්ටක් fast වෙන්න පුළුවන්. නමුත් මේවා තමයි දැනට මාකට් එකේ තියෙන slowestම data storage system විදිහට දැනට ගණන් ගන්න පුළුවන් වෙන්නේ. මේ 3.5 inches drive හරි මේ 2.5 inches drive ඕගලන්ට ඒ විදිහට හඳුන්වන්න පුළුවන්. මේවා සාමාන්‍ය මේ 2.5 ඒවා ඔගොල්ලෝ ලැප්ටොප් එකක් පාවිච්චි කරනවා නම් මේ ලැප්ටොප්ස් වල ගොඩක් වෙලාවට තියෙනවා. ඉතින් මේකේ performance එක ගැන කතා කරොත් එහෙම අපි අනිත් ඒවාත් එක්ක බලද්දී sequential read speed එක ඇත්තරම කිව්වොත් එහෙම megabyte 150ක් විතර තියෙන්නේ. sequential write speed එකත් roughly megabyte 150ක් විතර තියෙන්නේ. ඊට පස්සේ අපි random read speed එක ගත්තොත්
100 IOPS random write speed එකත් 100 IOPS වගේ ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට එතනින්ම පොඩි අදහසක් ගන්න පුළුවන් මේ mechanical drives කොච්චර slowද කියලා අපි අනිත් SATA SSD සහ M.2 SSD එක compare කරද්දී. ඉතින් මේකේ අවශ්‍යතාවයක් තියෙනවා මේ drives වල. මම ඒ අවශ්‍යතාවය මොකටද කියලා තව ඉස්සරහද කියන්නම්. නමුත් මේක තමයි දැනට මාකට් එකේ ගොඩක් ලොකු ස්ටෝරේජ් එකක් ඕගොල්ලෝ පාවිච්චි කරනවා නම් දැනට තියෙන cost effective ඒ කියන්නේ ලාභම සිස්ටම් එක ඔයගොල්ලන්ට data store කරන්න. හැබැයි මේවා බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ. මොකද මේක sudden shock එකකට එහෙම නැත්නම් බිම් වැටුනොත් එහෙම ඔයාගේ hard disk එක සම්පූර්ණයෙන්ම fail වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේක ටිකක් delicate mode එකක් ඕගොල්ලෝ storage mode එකක් විදිහට පාවිච්චි කරනවා නම්. අනිත් දේ තමයි portable drives. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට pen drive පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට portable hard drive කෙලින්ම USB power වලින් වැඩ කරන මේ වගේ පොඩි hard drives පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට මේ විදිහේ powered portable drives පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක USB වලට අමතරව ඔයාලට වෙනම power source එකකුත් දෙන්න වෙනවා power adapter එකක් හරහා. එහෙම නැත්තම් ඔයගලන්ට මෙන්න මේ විදිහේ M.2 drive එකක් නමුත් USB interface එකක් තියෙන drive එකක් පාවිච්චි කරලත් ඔයගලන්ට වාගේ portable storage එක ටිකක් fast storage එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ storage වල ඇත්තටම කිව්වොත් එහෙම speed එක රඳා පවතින ඔයාගේ මේ storage වල තියෙන USB interface එක අනුව. සාමාන්‍යයෙන් USB 3.2 generation 1 storage device එකක් නම් pen drive එකක් හරි මේ වගේ portable හරි mechanical drive එකක් නම් පාවිච්චි කරන්නේ. ඒකෙන් සාමාන්‍යයෙන් maximum sequential read and write speed එක MB 150ක් විතර ගන්න පුළුවන්. ඊට අමතරව ඔයා උදාහරණයක් වශයෙන් USB 3.2 generation 2 තියෙන pen drive එකක් වගේ පාවිච්චි කරනවා නම් max read and write sequential speed එක up to 1000 megabytes per second වගේ speed එකක් ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේ වගේ M.2 drive එකක් ඇතුලේ තියෙන මේ විදිහේ enclosure එක ඔයගොල්ලෝ USB-C 3.2 generation 2 drive එකක් එක්තරම් පාවිච්චි කරන්නේ. මේක සාමාන්‍යයෙන් අර නැවතත් ඒ විදිහටම max read and write speed එක megabyte 1000ක වගේ speed එකකින් achieve කරගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි මෙතනදී මතක තියාගන්න ඕනේ පොඩි දෙයක් තියෙනවා. ඕගොල්ලෝ මේ drive especially ඔයගේ මේ වගේ M.2 drive එකක් මේ වගේ enclosure එකකට දාලා මේ USB-C එහෙම නැත්නම් USB 3.2 Gen 2 interface එකකින් ඔයා මේකේ full speed එක ගන්න plan කරනවා නම් ඔයාගේ laptop එක හරි ඔයාගේ computer එකේ අනිවාර්යයෙන්ම මේක support කරන USB port එකක් තියනවාද කියලා බලන්න. මොකද ඒ port එක නැතුව සාමාන්‍යයෙන් USB 3.0 වගේ port එකක් නම් තියෙන්නේ. ඒ මේ drive එකට කරන්න පුළුවන් fullම speed එක capability එක ඕගලන්ට ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඒක අනිවාර්යයෙන්ම බලන්න. මොකද සමහර ඒවාට පුළුවන් වෙන්නේ 5 gigabits per second, සමහර ඒවාට 10 gigabits per second තියෙන speeds තියෙන USB 3.2 drives තමයි තියෙන්නේ. එහෙමත් නැත්නම් 3.2 නැතුව USB 3 ports විතරක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒක අනිවාර්යයෙන්ම ඔයාගේ laptop එකේ හරි motherboard එකේ user guide එක පොඩ්ඩක් බලන්න. ඒකෙදි ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ports තියෙනවද කියලා. ඉතින් ඔයගොල්ලෝ laptop එකක් පාවිච්චි කරනවා නම් on the go ඔයා මොන හරි travel කරන ගමන් මොන හරි දේවල් edit කරන්න photo storage එහෙම නැත්නම් video එකක් වුණත් edit කරනවා නම් මම recommend කරනවා මේ වගේ M.2 drive එකක් ඇතුලේ තියෙන මේ වගේ storage device එකක් පාවිච්චි කරන්න කියලා. මේක ඇත්තටම කිව්වොත් එහෙම මෙන්න මේ වගේම M.2 drive එකක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. මේකට වෙනම enclosure එකක් එක්ක USB interface එකක් දීලා තියෙනවා. ඉතින් ඕගලන්ට පුළුවන් මේ වගේ drive එකක් වෙනම මිලදීගෙන මේ enclosures ඕගලන්ට වෙනම මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒකකට දාලා ඉවරලා සාමාන්‍යයෙන් අර full speed එක නෙමෙයි. නමුත් සෑහෙන speed එකකින් අර ඉස්සෙල්ලා කිව්වා වගේ 1000 megabytes per second වගේ speed එකකින් ඕගලන්ට දේවල් කරගැනීමේ හැකියාව තියෙනවා මේ drive එකක් පාවිච්චි කරලා. ඉතින් මේ දේවල් තමයි ඔයගලන්ට portable storage විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඉන්නේ. pen drive, mechanical drives, USB power සහ external power එක සහ USB powered M.2 drives. ඊට පස්සේ storage system එක ඇවිල්ලා
cloud storage system එක. ඉතින් මේක ඇත්තටම කිව්වොත් මේකේ ස්පීඩ් එක රඳා පවතින්නේ ඔයා ගාව තියෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක මත. අනිත් දේ තමයි සාමාන්‍යයෙන් cloud storage ඔයගොල්ලෝ subscription basis වගේ මිලදී ගන්න ඕනේ. ඒකටත් එක්ක ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ වෙනම ගානක් ඔයා වියදම් ගන්න ඕනේ. ඉතින් ඒකේ ස්පීඩ් එක මත මේ කනෙක්ෂන් එක රඳා පවතිනවා. ඉතින් මගේ පර්සනල් මතය නම් ඔයාගේ පර්සනල් ෆොටෝ සහ වීඩියෝස් ෆෝන් එකෙන් ගන්න දේවල් සහ ඔයා ට්‍රිප් යනකොට ගන්න දේවල් වගේ ඔයාට ඕන නම් ඔයාට most valuable memories මේ cloud storage එකට දාන්න පුළුවන්. නමුත් ඔයා ප්‍රොෆෙෂනල් වැඩ කරන කෙනෙක් නම් ලංකාවේ වගේ රටක තාම මේ cloud storage systems එච්චරම ප්‍රචලිත වෙලා නැහැ. එකක් ඇවිල්ලා අර ඉන්ටර්නෙට් එකේ තියෙන ස්ලෝකම සහ data වල තියෙන ගණන් වැඩිකම හින්දා මේ cloud storage system එක එච්චරම ප්‍රචලිත නැහැ content creator කෙනෙක් වශයෙන් ඔයා වැඩ කරනවා නම්. අනිත් දේ තමයි මේ දේවල් වල warranty එක. සාමාන්‍යයෙන් ඔයා cloud storage පාවිච්චි කරනවා නම් ඔයාට ගොඩක් හොඳ data ගැරන්ටි එකක්. මොකද ඒවා ඇවිල්ලා වෙනම සර්වර්ස් වල ලොකේෂන් දෙකක මිරර් සර්වර්ස් වල එකම data එක තැන් දෙකක සේව් වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ data reliability එක ගොඩක් හොඳ තත්වයක තියෙනවා ඔයා cloud storage එකක් පාවිච්චි කළොත්. ඉතින් ඒකෙන් තමයි මම කිව්වේ ඔයාගේ personal photo video වගේ දේවල්, ඔයාගේ documents, birth certificate ඒ වගේ දේවල් ඔයාට පුළුවන් මේ cloud storage එකේ දාන්න. නමුත් අර heavy බර photos ඔයා content creator කෙනෙක් නම් ඒ වගේ videos සාමාන්‍යයෙන් cloud storage එකේ ලංකාවේ මයිසල කිව්වා ටිකක් දාන්න අමාරුයි. නමුත් මේ අනිත් ස්ටෝරේජස් ගත්තොත් mechanical drive වලින් ඉඳන් මේ portable drive සහ M.2 වගේ මේ හැම drive එකකටම සාමාන්‍යයෙන් අවුරුදු 3ක warranty එකක් තියෙනවා. නමුත් මේ warranty එකෙන් අදහස් වෙන්නේ ඔයා මේ ඇතුලේ දාන ඔයාගේ data වලට warranty එකක් එහෙමත් නැත්නම් guarantee එකක් තියෙනවා කියලා. මේ drive එක fail වුණොත් ඔයාගේ data නැති වෙන්න පුළුවන්. නමුත් ඔයාගේ warranty period එක ඇතුලේ නම් ඒක නැති උනේ ඔයාට මේ drive එක වෙනුවට අලුත් drive එකක් ලබා ගන්න පුළුවන්. නමුත් ඔයාගේ data recover කර ගැනීමේ warranty එකක් නැහැ. සමහර රටවල් වල නම් තියෙනවා. නමුත් ලංකාවේ ටිකක් ඒක tedious සහ අමාරු job එකක් මේ වගේ drives වලින් නැවත data recover කරගන්න එක. මෙතන අනිත් දේ තමයි ඔයගොල්ලෝ මේ විදිහේ M.2 drive එකක් පාවිච්චි කරනවා නම් සහ මේ විදිහේ SSD එකක් පාවිච්චි කරනවා නම් මේකේ තියෙනවා TBW කියලා රේටිං එකක්. එහෙමත් නැත්නම් අපි කියනවා terabyte written spec එකක්. ඉතින් මේ Samsung 990 Pro එකේ ඇත්තටම කිව්වොත් මේ 1TB drive එකේ 600TB TBW terabyte written spec එකක් තියෙනවා. මේකෙන් අදහස් වෙන්නේ ඔයාට මේ terabyte එකේ space එක 600 පාරක් මේක නැවත මකනවා නැවත දානවා වගේ 600TB වෙනකන් මේ 1TB එක නැවත පාවිච්චි කරන්න පුළුවන් කියලා. මොකද ඊට පස්සේ මේක ඇතුලේ තියෙන memory cells පොඩ්ඩ fail වෙන්න පටන් ගන්නවා. ඉතින් manufacturer recommend කරලා තියෙන්නේ 600TB වෙනකන් විතරයි මේ drive එකේ. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම Samsung ලගේ Magician කියලා software එකක් තියෙනවා. ඉතින් මේ Magician software එකට ගියොත් එහෙම ඔයගලන්ට ටග් ගාලා බලා ගන්න පුළුවන් දැනට කොච්චර terabyte ප්‍රමාණයක් මේ 1TB එක ඇතුලේ write කරලා delete කරලා තියෙනවද කියලා. ඉතින් ඒකෙන් ඔයා second hand SSD එකක් ගන්නවා නම් ඒකෙන් පොඩි idea එකක් ගන්න පුළුවන් මේ drive එක කොච්චර පාවිච්චි කරලා තියෙනවද කියලා. ඉන්ටර්නෙට් එකට ගියොත් හැම drive එකකම එක terabyte written spec එකක් තියෙන්නේ. Samsung වලට ටිකක් අඩුයි ඇත්තටම කියනවා නම්. නමුත් අනිත් drives වලත් මේ SSD වල පවා terabyte written spec එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට අනිත් කම්පනීස් වල එහෙමත් නැත්නම් ගොඩක් හොඳ reliable terabyte written spec එකක් නම් තියෙන drive එකක් ගන්න ඕන නම් market එකේ තව options කිහිපයක් තියෙනවා. එකක් ඇවිල්ලා ඕගලන්ට පුළුවන් Team Group ලගේ T-Force Cardia C440 1TB drive එකක් තියෙනවා. ඒකට 1800ක terabyte written spec එකක් තියෙනවා. ඉතින් production house එකක නම් වගේ වැඩ කරන්නේ හැමතිස්සෙම video projects කරනවා නම් video project එක මකනවා නම් අලුත් එකක් දානවා නම් ඒ වගේ ගොඩාක් write and මේ විදිහට projects නැවත කරනවා නම් මම හිතන්නේ අර terabyte written spec එක ටිකක් වැඩිපුර තියෙන එකක් ගන්න එක හොඳයි කියලා මම හිතනවා. දැනට market එකේ Samsung ලගේ terabyte written spec එක standard 600ක් terabyte විතරයි පුළුවන් වෙන්නේ. ඉතින් අර විදිහේ Team Group ලගේ T4
GeForce Cardia එකකට ගියොත් එහෙම ඔයගලන්ට 1 TB එකකට 1800ක් තියෙනවා. එහෙමත් නැත්නම් Seagate ලගේ තියෙනවා Firecuda සාමාන්‍යයෙන් 1 TB එකකට ඔයගලන්ට 1275ක terabyte written spec එකක් තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයා මේ SSD drives ගන්න ඉස්සෙල්ලා M.2 වෙන්න පුළුවන්, SATA drive එකක් වෙන්න පුළුවන්. මේකේ තියෙන terabyte written spec එක බලන්න. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අර Samsung Magician software එකෙන් ඔයගලන්ට ඇත්තටම terabyte written spec එක කොච්චර write වෙලා තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. මේ අනිත් හැම කම්පැනි එකකම Lexa, Kingston, SanDisk මේ හැම කම්පැනි එකකමත් වෙනම softwares තියෙනවා ඔයගලන්ට download කරගන්න පුළුවන්. ඒකෙනත් ඔයගලන්ට සාමාන්‍යයෙන් සමහර ඒවල specific amount එක දුන්නේ නැති වුණාට level එක කොච්චරද කියලා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක තව චූටි දෙයක්. අනිත් දේ තමයි capacity එක අනුවත් මේ terabyte written spec එක වැඩි වෙනවා. උදාහරණයක් වශයෙන් මේ තියෙන්නේ Samsung ලගේ මේ 990 Pro එකේ 1 TB drive එකක්. මම ඉස්සෙල්ලා කිව්වා වගේ 600 terabyte written spec එකක් තියෙන්නේ. මේ තියෙන්නේ ඒගොල්ලන්ගෙම 2 TB drive එක. නමුත් මේකට තියෙන්නේ 1200ක terabyte written spec එකක්. ඊට පස්සේ ඔයගොල්ලෝ 4 TB එකක් ගත්තොත් ඒකට 2400ක terabyte written spec එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලොන්ට reliability එක ටිකක් වැඩි කරගන්න ඕන නම් මේ විදිහේ capacity එක වැඩි SSD එකක් ගත්තොත් එහෙම මේ terabyte spec එක පොඩ වැඩි වෙනවා. ඉතින් ඒකත් චූටි දෙයක් මම හිතුවා මෙතනදී කියන්න. අර 1 TB එකට වඩා 2 TB හරි 4 TB කිව්වොත් එහෙම මේ spec එක වැඩි වෙනවා. ඔයා දීර්ඝ කාලයක් පාවිච්චි කරන්න plan කරනවා නම් හෝ මාර ඉස්සෙල්ලා කිව්වා වගේ ගොඩක් ලොකු heavy projects නම් ඔයගොල්ලෝ කරන්නේ. ඒ කියන්නේ එක project එකක් ඉවර වෙච්ච ගමන් ඒක delete කරලා තව අලුත් project එකක් දානවා. ඒ විදිහට heavy use එකක් වෙනවා නම් මේ terabyte written spec එක සෑහෙන වැදගත් දෙයක්. මොකද after ඒ spec එකේ ඒ level එක ඉවර වුණාන් පස්සේ මේක ඇතුලේ තියෙන memory cells fail වෙන්න පටන් ගන්න පුළුවන් පොඩ. ඉතින් ඒක චූටි දෙයක් ඔයගොල්ලෝ SSDs පාවිච්චි කරනකොට මම හිතුවා මේ අවස්ථාවේදී කියන්න. ඊට අමතරව ඔයගොල්ලෝ මේ විදිහේ mechanical drive එකක් නම් පාවිච්චි කරන්නේ 3.5 එකක් හරි 2.5 එකක් හරි නම් එහෙමත් නැත්නම් මේ විදිහේ portable drive එකක් වුණත් ඔයගොල්ලෝ mechanical hard disk එකක් නම් පාවිච්චි කරන්නේ ඔයගලන්ට පුළුවන් Crystal Disk Info කියන software එක download කරගන්න. මේක free software එකක්. මේකෙන් ඔයගලන්ට මේ hard drive එකේ health එක කියන්නේ සෞඛ්‍ය තත්ත්වය බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අර smart කියන feature එක මේ ඇතුලේ hard disk වල තියෙන ඒ feature එක පාවිච්චි කරලා මේ hard drives කොච්චර කාලයක් on වෙලා තිබිලා තියෙනවද? ඒ කියන්නේ පැය වලින් ඒක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. පැය කොච්චර කාලයක් මේ hard drive එක power on වෙලා තියෙනවද කියලා. ඊට පස්සේ ඔයගලන්ට තව details බලා ගන්න පුළුවන් මේකේ ගොඩාක් ඒ පල්ලෙහාට යන්න. ඉතින් මේකෙනුත් ඔයාට idea එකක් ගන්න පුළුවන් මේ hard drive එක කොච්චර පරණද, මොන හරි errors ඇවිල්ලා තියෙනවද, ඒ දේවල් මේ Crystal Disk Info එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ second hand hard drive එකක් ගන්නවා නම් ඒ ගැන බය වෙන්න ඕනේ නැහැ. එකම දේ මේ වගේ software එකක් පාවිච්චි කරලා පොඩ්ඩක් ඔයාට idea එකක් ගන්න පුළුවන් මේ hard drive එක කොච්චර කාලයක් වැඩ කරලා තියෙනවද. සාමාන්‍යයෙන් අවුරුදු 5ක් වගේ තමයි, එහෙමත් නැත්නම් 1.5 million MTBF mean time before failure අගයක් මේ වගේ mechanical drives වල තියෙන. ඉතින් ගොඩාක් කල් use කරලා නැත්නම් සාමාන්‍යයෙන් අවුරුද්දකට වඩා අඩුවෙන් වගේ නම් use කරලා තියෙන්නේ. මං හිතන්නේ එච්චරම issue එකක් වෙයි කියලා මේ වගේ mechanical drive එකක් second hand ගන්න එකට. ඒ කොහොම වුණත් ඔයාට ඒ software එක පාවිච්චි කරලා මේ drive වල health condition එක second hand ගන්නවා නම් ඔයා දැනට පාවිච්චි කරන drive එකක උනත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. right. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මට සාමාන්‍යයෙන් ඕගොල්ලෝ පාවිච්චි කරන hard drive ගැන වර්ගීකරණය විදිහට කියන්න තියෙන්නේ. ඉතින් දැන් මම ඕගලන්ට කියන්න යන්නේ මම පර්සනලි මගේ කම්පියුටර් එක ඔයගොල්ලෝ දන්නවා මම අලුතෙන් බිල්ඩ් එකක් හදන්න ප්ලෑන් කරගෙන ඉන්නවා. ඉතින් ඒ බිල්ඩ් එක හදන විදිය සහ සාමාන්‍යයෙන් මම මගේ ස්ටෝරේජ් එක මැනේජ් කරන්නේ කොහොමද කියලා මම හිතුවා ඔයගලන්ට කියන්න. ඉතින් මෙතනදී ඕගොල්ලොන්ගේ මේ drives පාවිච්චි කරන විදිහ මට කැටගරි 4කට කඩන්න පුළුවන්. පළවෙනි එක ඇවිල්ලා OS සහ program drive එක. දෙවෙනි එක project සහ asset drive එක. තුන්වෙනි එක cache සහ temp drive එක සහ හතරවෙනි එක archive drive එක විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙතන පළවෙනි එක ගත්තොත් එහෙම OS සහ program drive එක කියන්නේ ඇත්තටම ඔයාගේ operating system එක Windows සහ ඔයාගේ programs Photoshop, Premiere, DaVinci මේ වගේ softwares run වෙන drive. ඉතින් මේකට අනිවාර්යයෙන්ම ගොඩක් fast drive එකක් පාවිච්චි කරන්න කියලා මම recommend කරනවා. කොයිම වෙලාවකවත් මේ mechanical hard drive නම් පාවිච්චි කරන්න එපා මේ main drive එකට. ඉතින්
ඔයාගේ මදර් බෝඩ් එකේ මේ විදිහේ M.2 එකක් පාවිච්චි කරන්න සපෝට් එක නැත්තම් මිනිමම් මේ විදිහේ SATA SSD එකක්වත් පාවිච්චි කරන්න කියලා කියනවා මේ main OS drive එකට. ideally Gen 4 මේ වගේ drive එකක් පාවිච්චි කරොත් ඔයගලන්ට ගොඩක් හොඳ result එකක් ගන්න පුළුවන්. ඉතින් main drive එකට ඔයාට ඕනේ නම් Gen 5 එකක් හරි කමන්නේ නැහැ පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඒක තමයි අර ගොඩාක්ම චූටි file randomly read සහ write කරන්න අවශ්‍යතාවය තියෙන. ඉතින් ඔයාගේ motherboard එක support කරනවා නම් පුළුවන් නම් තියෙන හොඳම drive එක දාන්න ඒකට. ඉතින් මම පාවිච්චි කරන්න හදන්නේ මේ Samsung ලගේ 990 Pro 1TB drive එකක් මගේ main OS සහ program drive එක විදිහට. මේකෙන් මට අනිවාර්යයෙන්ම ෂුවර් කරන්න පුළුවන් ගොඩක් හොඳ result එකක් මට ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඊළඟ drive එක විදිහට ඕගලන්ට project සහ asset drive එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් ඔයා ෆොටෝ ෂූට් එකක් කරලා ආපුවාම ෆොටෝ සේව් කරන්නේ, වීඩියෝ ෂූට් එකක් කරලා ආපුවාම වීඩියෝ දාන්නේ සහ වීඩියෝ සහ ෆොටෝස් එඩිට් කරනකොට ඒ drive එකේ තියාගෙන තමයි ඔයා ඒ ෆොටෝ සහ වීඩියෝ ඇක්සස් කර කර ඔයාගේ ෆොටෝ එඩිටිං හරි වීඩියෝ එඩිට් එක කරන්නේ. ඉතින් ඔයාට ගොඩක් හොඳ drive එකක් එතනත් අවශ්‍ය වෙනවා. මොකද ටග් ගාලා ඔයාට ඒ data access කිරීමේ සහ ඒ performance එක අවශ්‍ය වෙනවා. ඔයාට smoothly especially ඔයා වීඩියෝ එඩිට් කරනවා නම් හොඳ bandwidth එකක් තියෙන හොඳ performance එකක් ගන්න පුළුවන් drive එකක් පාවිච්චි කරන එක. ඉතින් මේ project සහ asset drive එකටත් මම mechanical hard drives recommend කරන්නේ නැහැ. ඉතින් නැවතත් ඔයාගේ motherboard එකේ M.2 drive support කරන්නේ නැත්නම් minimum මේ වගේ SATA SSD එකක් පාවිච්චි කරන්න කියලා කියනවා. ඉතින් මම personally මගේ මේ අලුත් build එකට පාවිච්චි කරන්න හදන්නේ නැවතත් මේ Samsung ලගේ 990 Pro 2TB version එකේ SSD එකක් M.2 SSD එක. ඉතින් මේකේ තියාගෙන තමයි මම මගේ videos edit කරන්නේ. ඉතින් මේකේ ගොඩක් හොඳ read and write speeds තියෙන හින්දා මට ගොඩක් හොඳ performance එකක් කිසිම bottleneck එකක් නැතුව මගේ videos scrub කරන්න පුළුවන් timeline එකේ ඒ power එක දෙන්න මේ drive එකට හැකියාව තියෙනවා. ඉතින් මේක Gen 4 drive එකක්. ඉතින් ඕගොල්ලන්ට එච්චර මුදලක් වියදම් කරන්න බැරි නම් ඕගොල්ලන්ට Gen 3 drive එකක් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ project සහ asset drive එකට. නමුත් ඔයාගේ OS සහ program drive එකට මම නැවතත් recommend කරනවා පුළුවන් නම් Gen 4 ඊටත් අමතරව Gen 5 පුළුවන් නම් කිසිම අවුලක් නැහැ. නමුත් Gen 4 එකක් පාවිච්චි කරන්න කියලා ඒකට minimum. එහෙම නැත්නම් project සහ asset drive එකට Gen 4 එකක් තිබුණොත් හොඳයි. Gen 3 එකක් හරි අවම වශයෙන් පාවිච්චි කරන්න කියලා. ඉතින් ඒ විදිහට තමයි මම මගේ project drive එකට අර 2TB version එක select කරලා තියෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි එක අපිට හඳුන්වන්න පුළුවන් cache සහ temp files save වෙන drive එක විදිහට. ඉතින් මේක ඇත්තටම කිව්වොත් එහෙම සාමාන්‍ය ඔයගොල්ලෝ Photoshop video editing software එකකට ගියොත් එහෙම එක්කෝ ඒ software එක තියෙන C main drive එකේ හරි ඔයාගේ project drive එකේ save වෙන්න දාන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක වෙනම තව performance එකක් අවශ්‍ය දෙයක් ඉඳ ඒ කියන්නේ ටග් ගාලා ඔයා මොන හරි දෙයක් quickly render කරනවා නම් preview එකක් render කරනවා නම් ඔයා photo එකකට මොන හරි filter එකක් දානවා නම් මේ files save වෙන්න තව තැනක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒක main drive එකේ හරි project drive එකේ save කරන්න නැතුව ඔයාට පුළුවන් නම් තව drive එකක් පාවිච්චි කරන්න මේකට ඔයාගේ performance එක තවත් ටිකක් හොඳට ගැනීමේ හැකියාව තියෙනවා. මොකද OS එක වෙනම run වෙනවා. ඔයාගේ assets සහ footages ටික වෙනම drive එකක තියෙනවා. මේ temporary files වෙනම drive එකක save වෙන හින්දා අර ගොඩක් හොඳ bandwidth එකකින් කිසිම කරදරයක් නැතුව මේ drives වලට ඒ දේවල් access කරලා ඔයාට හොඳ performance එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතනදිත් ideally මම recommend කරනවා M.2 එකක් පාවිච්චි කරන්න. නමුත් මේකට SATA SSD එකක් පාවිච්චි කරාට කමක් නැහැ කියලා මං හිතනවා. නමුත් මගේ requirement එකට මම මේකට පාවිච්චි කරන්නේ නැවතත් Samsung ලගේ 990 Pro 1TB M.2 SSD එකක්. නමුත් මම මේක ගත්තට ඕගොල්ලන්ට මේ 1TB drive එකකට යන්න අවශ්‍යතාවය නැහැ. අනිත් එක මේ විදිහේ Gen 4 drive එකකට යන්නත් අවශ්‍යතාවය නැහැ. මේ cache සහ temp files drive එකට ඕගොල්ලන්ට Gen 3 එකක් සහ 512 වගේ GB එකක් තිබුණොත් හොඳටම ඇති. මට මේක පොඩි deal එකකට හම්බෙච්ච හින්දා තමයි මම මේ 1TB එක ගත්තේ. නැත්තම් මම Gen 3 එකක් ගන්න තමයි මුලදී හිතාගෙන හිටියේ. ඉතින් අර විදිහට ඕගොල්ලෝ වෙනම drive එකක් cache සහ temp file වලට තියාගත්තොත් එහෙම ඔයාට ගොඩක්
හොඳට ප්‍රිවියුස් එහෙම ටක් ගාලා සේව් වෙන්නේ ඒ ටික නැවත රිකවර් කරගන්න කියන්නේ ප්‍රිවියු කරගන්න පුළුවන්. ඉතින් ඒක තවත් වාගේ වර්ක් ෆ්ලෝ එක ස්පීඩ් අප් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මගේ සිස්ටම් එක මම අනාගතයේදී හදන සිස්ටම් එකේ OS එකට මම දාන්නේ මේ Samsung ලගේ 990 Pro 1TB drive එක. මේක Gen 4 එකක්. ඊට පස්සේ project drive එක විදිහට Samsung ලගේ 990 Pro 2TB එක දානවා. ඊට අමතරව මගේ cache සහ temp file වලට මේ Samsung 990 Pro 1TB M.2 එක දානවා. ඉතින් මට සෑහෙන හොඳ confidently මොන හරි video project එකක් කරනකොට ඒක කරගන්න පුළුවන් කිසිම stuck වීමක් නැතුව 4K වුණත් වීඩියෝ ප්‍රොජෙක්ට්ස් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහ සෙටප් එකක් ඔයා කරනවා නම් ප්‍රොෆෙෂනල් ලෙවල් වැඩ කරනවා නම් ඔයාට මේ වගේ සෙටප් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ ඔයාගේ කම්පියුටර් එකේ සිස්ටම් එක හදාගන්න විදිහ ස්ටෝරේජ් ඩිවයිසස් එක්ක. ඊට පස්සේ දේ තමයි ඔයගොල්ලන්ට ආකයිව් ඩ්‍රයිව් එකක් විදිහට වෙනම තව එකක් පාවිච්චි කරන එක. ආකයිව් ඩ්‍රයිව් එක කියන්නේ ඔගොල්ලෝ ප්‍රොජෙක්ට් එකක් කරලා එහෙමත් නැත්නම් වීඩියෝස් ෂූට් කරලා ඇවිල්ලා ඒ වීඩියෝ එක හදලා ඉවරුණායින් පස්සේ ඒක පබ්ලිෂ් කරාට පස්සේ ඒ දේවල් නැවත මේ ලොගෝ M.2 එකේ තියාගෙන ඉඳලා ඇති වැඩක් නැහැ. ඔයා ඒක සේව් කරලා තියන්න. එහෙමත් නැත්නම් පස්සේ පාවිච්චියට හරි මොන හරි දෙයකට අවශ්‍ය වුණොත් ගන්න permanently store කරලා තියෙන තැන. ඉතින් මේකට හොඳම option එක තමයි මෙන්න මේ mechanical hard drives. ඉතින් මේකට ඔයගලන්ට පුළුවන් මේ වගේ mechanical hard drive එකක් පාවිච්චි ගන්න. එහෙමත් නැත්නම් portable USB power වලින් වැඩ කරන portable mechanical hard drive එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ power දෙන්න පුළුවන් USB portable drive. මෙතන තියෙන්නේ මේ 20TB drive එකක්. මේක ඇවිල්ලා 18TB drive එකක්. ඉතින් මේ වගේ drive වල ඔයගලන්ට ගොඩාක් දේවල් save කරගන්න පුළුවන්. ගොඩක් large capacities වලින් මේ portable drives තියෙනවා. ගානත් එච්චරම ලොකුවට වෙන්නේ නැහැ. ගාන වෙනස් වෙනවා ඔයගොල්ලෝ ගන්න drive එක සහ brand එක අනුව. ඉතින් මේ වගේ drive එක, ඒ කියන්නේ මේ bare drive එකක් වුණත් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මොකද මාකට් එකේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ වගේ මේ hard drives දාන docking station එකක් ගන්න. ඉතින් මේ docking station එක පාවිච්චි කරලා ඔයගලන්ට පුළුවන් බොහොම පහසුවෙන් මේ drive එක ඔයගලන්ගේ computer එක්ක connect කරගන්න. මේක USB interface එකක් තියෙන්නේ. මේක මෙහෙම දාගත්තායින් පස්සේ ඕගලන්ට මේ 3.5 drives හරි ඕගලන්ට ඕන නම් SSD එකක් තියෙනවා නම් මේවා වුණා 2.5 drive එකක් වුණත් මේකට attach කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේව ඇවිල්ලා තව එක option එකක් ඕගලන්ට portable drives පාවිච්චි කරලා ඕගලන්ගේ archive drive එක හදාගන්න විදිය. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම මේ mechanical drives මම ඔයාගේ කම්පියුටරේ ඇතුලේ තියාගන්න එක එච්චරම recommend කරන්නේ නැහැ. මොකද මේ drive සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පාවිච්චි කරනකොට ටික වෙලාවකට පස්සේ මේක sleep mode එකට යනවා. එහෙමත් නැත්නම් inactive වෙනවා. ඉතින් ඔයා එකපාරට ඔයාගේ this PC my computer එක open කරොත් එහෙම මේක ආයි activate වෙනවා. ඉතින් මේ hard drive එක කැරකෙන්න පටන් අරගෙන මේක wake up වෙන්න සෑහෙන කාලයක් යනවා. සාමාන්‍යයෙන් සමහර වෙලාවට තප්පර 10ක් 15ක් විතර යන්නත් පුළුවන්. ඉතින් ඒ තප්පර 10 15 යනකම් ඔයාගේ කම්පියුටර් එක ෆ්‍රීස් වෙලා අනිත් ෆෝල්ඩර්ස් වත් ඕපන් කරගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මේක මට අනන්තවත් වෙලා තියෙනවා. ඉතින් ඒකින්ද මම මේ වගේ mechanical drives ඔයාගේ කම්පියුටර් එක ඇතුලේ කෙලින්ම කනෙක්ට් කරන එක මෙච්චරම රෙකමන්ඩ් කරන්නේ නැහැ. මම ඉස්සෙල්ලා කිව්වාගේ මේ වගේ ඩොක් එකක් පාවිච්චි කරලා ඔයා ආකයිව් කරන වෙලාවට විතරක් මේ ඩොක් එක ඔන් කරලි වෙලා ඒක සේව් කරලා ඔයාගේ කම්පියුටර් මේන් සිස්ටම් එකෙන් ඔයාගේ ප්‍රොජෙක්ට් ෆයිල්ස් ටික මකලා දාන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මම පාවිච්චි කරන්නේ. මම මේ bare drives කම්පියුටරේට කෙලින්ම කනෙක්ට් කරන්නේ නැහැ. මේ ඩොක් එකෙන් තමයි මම කම්පියුටරේට කනෙක්ට් කරන්නේ. ඒකේ තියෙන USB port එකෙන්. මේවත් එහෙමයි. ඔයගලන්ට අවශ්‍ය වෙලාවට power දෙන්න පුළුවන්. අනවශ්‍ය වෙලාවට off කරලා තියන්න පුළුවන්. මම මේක permanently on කරලා තියන්නේ නැහැ. කොයිම වෙලාවකත් අර ආකයිව් කරනකොට විතරයි මේවා on කරලා මම ඒක ඇතුළට දාන්නේ. right. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි සාමාන්‍යයෙන් ඔයගලන්ට ආකයිව් drive විදිහට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම SSD වල හරි pen drive වල මම දන්නවා සමහර අය pen drive වල save කරලා තියාගන්නවා. ඒක කොහෙත්ම recommend කරන්නේ නැහැ. ඉතින් නැවත පාරක් මම මේ දේවල් කරන්නේ කොහොමද? ඉතින් මම කිව්වා මම අලුතෙන් build එකක් හදනවා කියලා. ඉතින් ඒ build එකේ මම ඉස්සෙල්ලා කිව්වා මගේ operating system එකට මේ 1TB M.2 එක
ඒකල්ල මගේ ප්‍රොජෙක්ට් සහ ඇසට් ඩ්‍රයිව් එකට මම මේ පාවිච්චි කරන්නේ මේ 2TB Samsung 990 Pro එක. ඒකල්ල කෑෂ් සහ ටෙම්ප් ඩ්‍රයිව් එකට නැවතත් මම මේ 1TB Samsung 990 Pro එක පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් ප්‍රොෆෙෂනල් වැඩක් කරනකොට ඔයාගේ ෆුටේජස් ඔයා අනිවාර්යයෙන්ම තැන් දෙකක තියාගන්න ඕනේ. ඒ කියන්නේ බෑකප් එකක් තියාගන්න ඕනේ. ඉතින් මම මොන හරි තැනකින් ගිහිල්ලා වීඩියෝ එකක් හරි ෆොටෝෂූට් එකක් හරි කරලා මගේ ප්‍රොජෙක්ට් ඩ්‍රයිව් එකේ විතරක් තියාගත්තොත් මේ ඩ්‍රයිව් එකට මොකක් හරි හේතුවක් මත මොන හරි දෙයක් වුණොත් එහෙම මගේ ප්‍රොජෙක්ට් එක මට නැති වෙනවා. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම මතක තියාගෙන ඔයා ප්‍රොජෙක්ට් ඩ්‍රයිව් එකට දාන දේ තව තැනක තියාගන්න කියන එක මෙතනදි මතක් ගන්න ඕනේ. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ Lexa drive දෙක. මේක ඇවිල්ලා 2TB drives දෙකක්. ඉතින් මේ දෙක මම කෙලින්ම කම්පියුටරේ ඇතුළට කනෙක්ට් කරනවා. මෙන්න මේ දෙක. මේක කනෙක්ට් කරන්නේ ස්පෙෂල් විදිහකට. මම මේක RAID 1 කියන configuration එකකින් තමයි කම්පියුටරේට කනෙක්ට් කරන්නේ. එතකොට මේ 2TB drive දෙක ඇත්තටම මගේ කම්පියුටර් එකේ පෙන්වන්නේ 2TB එක drive එකක් විදිහට. මම මොකක් හරි එකක් මේ drive එකට save කරාම මේ RAID configuration එකකින්ද එකම දේ මේ drive දෙකට එකම වෙලාවේ save වෙනවා. මම මොකක් හරි ෆයිල් එකක් save කරොත් ඒ ෆයිල් එක මේ දෙකේම එකම වෙලාවේ mirror එකක් විදිහට save වෙනවා. ඉතින් බැරි වෙලාවක් හරි මේ එක drive එකක් fail වුණොත් එහෙම මට කරන්න තියෙන්නේ තව 2TB SSD එකක් ගෙනල්ලා කනෙක්ට් කරන්න විතරයි. එතකොට නැවතත් මේකේ තියෙන ටික මේකට බෑකප් වෙනවා. මේක ඇවිල්ලා සේෆ්ටි සිස්ටම් එකක්. එහෙමත් නැත්නම් ඔයාගේ data safety එක එහෙමත් නැත්නම් data security එක තියාගන්න පාවිච්චි කරන RAID සිස්ටම් එකක්. මම මෙතන RAIDing ගැන කතා කරන්න යන්නේ නැහැ. ඔයගලන්ට මේ RAID 1 සිස්ටම් එකක් හදාගන්න ඕනේ කොහොමද කියලා දැනගන්න ඕන නම් වීඩියෝ එක පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මම ඒක වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. ඒ කොහොම වුණත් මගේ සිස්ටම් එකේ මම එතකොට මේ Lexa 2TB drive දෙක RAID 1 එකක් විදිහට. එතකොට මේ දෙකම 2TB drive එකක් විදිහට වැඩ කරන්නේ. කොහේ හරි ගිහිල්ලා project එකක් කරපුවාම මම මේ දෙකට save කරනවා. එතකොට එක තැනකට save කරාම මේ දෙකේම save වෙනවා. ඊට අමතරව project එක මේ 2TB drive එකෙත් save කරනවා. ඊට පස්සේ මේ 2TB drive එකේ තියාගෙන තමයි මම මගේ වීඩියෝ එක edit කරන්නේ. මේකේ තියාගෙන නෙමෙයි. ඉතින් මෙතනින් මට හොඳම performance එක ගන්න පුළුවන්. වීඩියෝ edit එක කරලා ඉවරුණාන් පස්සේ මේ project drive එකේ තියෙන asset files ටික සහ මගේ final වීඩියෝ එක publish කරායින් පස්සේ මම මේකේ තියෙන සියලුම දේවල් ටික මගේ archive drive වලට දානවා. archive drive වලට දානකොටත් ඕගලන්ට පේනවා ඇති මෙතන ගහලා තියෙනවා මේ ඇවිල්ලා HDD 1.1 මේ ඇවිල්ලා HDD 1.2 මේ දෙකම ඇවිල්ලා 18 terabyte drives දෙකක්. මම මේකේ තියෙන එක මේකටයි දෙකටම save කරනවා. එතකොට මගේ archive drive එකෙත් backup එකක් හැම වෙලාවෙම තියෙනවා. ඒ දෙකටම දාගත්තයින් පස්සේ තමයි මම project drive එකෙන් සහ මගේ temporary archive එක computer එක ඇතුලේ තියෙන මේ Lexa drive දෙකෙන් ඒක මකන්නේ. ඉතින් මගේ හැම project එකක්ම ඉවර වෙච්ච එකක්ම මම archive කරනකොට මේ විදිහට තැන් දෙකකට දානවා. මේ වගේ HDD 1 1.2 ඊට අමතරව මේ ඇවිල්ලා 20TB Seagate drive දෙකක්. මේකෙත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් 5.1 සහ 5.2 කියලා මම නම් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට මම හැමතිස්සෙම මගේ ආකයිවිං වැඩවලදී වුණත් මම drives දෙකකට save කරනවා. ඉතින් මේ ඇවිල්ලා portable drive. ඊට පස්සේ මම normal mechanical drive එකක් ගත්තත් ඔයගලන්ට පේන්නේ නැති මෙතන උඩ ගහලා තියෙනවා. මේ ඇවිල්ලා 7.1 ඊට පස්සේ අනිත් එක මේක ඇවිල්ලා 7.2. හැම වෙලාවෙම මම මගේ data එහෙමත් නැත්නම් මගේ footages තැන් දෙකක තියෙනවා. කම්පියුටර් ඇතුලේ තියෙනකොට මේ Lexa RAID 1 එකේ සහ මගේ project drive එකේ තැන් දෙකක තියෙනවා. ඉවරුණාන් පස්සේ archive එකේ තැන් දෙකක තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මම මගේ සිස්ටම් එක හදාගෙන තියෙන්නේ. මගේ ප්‍රොජෙක්ට් එකක් කරනකොට කම්පියුටරේ පාවිච්චි කරන්නේ කොහොමද සහ මම ආකයිව් කරන්නේ කොහොමද කියන එක. ඔයගොල්ලෝ මේ ආකයිව් ඩ්‍රයිව් මේ වෙවිලා ඔෆ්ලයින් ඩ්‍රයිව් ඊට අමතරව ඔයගලන්ට පුළුවන් NAS drives එහෙමත් නැත්නම් network attached storage device එකක් වෙනම පාවිච්චි කරන්න. මම නම් ඒක පාවිච්චි කරලා නැහැ. ඔයගලන්ට පුළුවන් Asus Gate වගේ drive එකක්. ඒකේ තියෙනවා drives දෙකක් දාන්න, drives 4ක්, drives 8ක් දාන්න. ඉතින්
ඒකෙත් ඕගලන්ට රේට් සිස්ටම් එකක් දාලා ඒ කියන්නේ මිර එක ඩ්‍රයිව් එකකට දාන එක ඩ්‍රයිව් දෙකේම සේව් වෙනවද එහෙම නැත්නම් ඩ්‍රයිව් හතරක සේව් වෙනවද ඒ විදිහට ඕගලන්ට රේට් සිස්ටම්ස් හදාගන්න පුළුවන්. ඒකල්ල ඕගලන්ට නෙට්වර්ක් කේබල් එක හරහා කම්පියුටරට කනෙක්ට් කිරීමට අමතරව ඔයගොල්ලෝ වෙන කොහේ හරි හිටියොත් එහෙම මේ නෙට්වර්ක් ස්ටෝරේජ් එහෙම නැත්නම් නෙට්වර්ක් එක හරහා ඒ සිස්ටම් එකේ තියෙන සොෆ්ට් ඇප්ලිකේෂන් එහෙම නැත්නම් වෙබ්සයිට් එකට ගිහිල්ලා වෙලා ඒ හાર્ඩ් ඩ්‍රයිව්ස් ඇතුලේ තියෙන දේවල් ඇක්සස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඇවිල්ලා ටිකක් හයි එන්ඩ් වර්ෂන් එකක්. මම ඒක පාවිච්චි කරලා නැහැ. මම පාවිච්චි කරන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඕෆ්ලයින් සිස්ටම් එක මැනුවලි එකකට කොපි කරලා අනිත් එකටත් දානවා. ඉතින් පොඩ්ඩක් ඕල්ඩ් ක්ලාස්. නමුත් ඔයගොල්ලෝ ගොඩක් හයි එන්ඩ් ඔයාට හැමතිස්සෙම මේ ආකයිව් කරන දේවල් ඇක්සස් කරන්න ඕන නම් ඔයා ට්‍රැවල් කරනවා නම් NAS ස්ටෝරේජ් සිස්ටම් එකක් පාවිච්චි කරන එක සමහර විට ඔයාට වැදගත් වෙයි. ඉතින් ඔය දේවල් ටික තමයි මම හිතුවේ ඕගලන්ට කියන්න. ඔගොල්ලොන්ගේ ස්ටෝරේජ් ඩිවයිසස් කොහොමද පාවිච්චි කරන්නේ සහ මැනේජ් කරන්න කියන එක වගේම මම කොහොමද මගේ සිස්ටම් එකට මේ ස්ටෝරේජ් ඩිවයිසස් පාවිච්චි කරන්නේ කියන එක. අනිත් දේ තමයි මේ මිකැනිකල් ඩ්‍රයිව්ස් මගේ ජීවිතේ පාවිච්චි කරපු ගොඩාක් ෆේල් වෙලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම අර බෑකප් තියාගන්න එක මේ එකකට දාන එක තව එක තියාගන්න එක අනිවාර්යෙන්ම කරන්න. ඉතින් මේ වගේ ෆේල් වෙච්ච hard drives මං ගාව එක 10ක් විතර තියෙන. ඉතින් සමහර ඒවා paper weight වලට තියලා තියෙනවා, එක එක දේවල් වලට පාවිච්චි කරලා තියෙනවා, decoration වලට තියලා තියෙනවා. ඉතින් මේ drives fail වෙන එක බොහොම common දෙයක්. ඉතින් ඒකින්ද මම ඉස්සෙල්ලා කිව්වා වගේ බෑකප් එකක් අනිවාර්යෙන්ම තියාගන්න. ඕගොල්ලෝ පාවිච්චි කරන මොන drive එක උනත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මගේ ප්‍රොජෙක්ට් ඩ්‍රයිව් එකේ තියෙන එකත් මම අර ඇතුලේ තියෙන මගේ ටෙම්පරරි ආකයිව් එකේ මේ ලෙක්සා ඩ්‍රයිව් එක දාලා තියෙන එකේ තැන් දෙක තියාගන්නවා. ඉතින් ඒ විදිහට ඕගොල්ලෝ වැඩ කරොත් අනිවාර්යෙන්ම ඕගොල්ලෝ ප්‍රොෆෙෂනල් වැඩක් කරත් කිසිම කරදරයක් නැතුව ඔයාගේ data සුරක්ෂිතභාවය ආරක්ෂා කරගෙන සහ ඔයා එඩිට් කරනකොට ගොඩක් හොඳ performance එකක් ලැග් වෙන්නේ නැතුව ස්ටක් වෙන්නේ නැතුව ඔයාගේ ඒ එඩිටිං වැඩ ටික කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහේ සිස්ටම් එකක් ඕගොල්ලෝ පාවිච්චි කරොත්. ඉතින් මම දන්නවා මම ගොඩාක් ඩීටේල්ස් ඕගලන්ට කිව්වා. සමහර විට මේක අවශ්‍ය නොවෙන්න පුළුවන්, අවශ්‍ය වෙන්න පුළුවන්. ප්‍රධාන දේ මිකැනිකල් ඩ්‍රයිව් එකක් නම් ඕගලන්ගේ මේන් ඩ්‍රයිව් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන් නම් try කරලා SSD එකට යන්න. ඒකෙන් ගොඩක් ලොකු performance එකක් ඕගලන්ට අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මට ඕගලන්ගේ ස්ටෝරේජ් මැනේජ් කරන විදිය සහ මම පාවිච්චි කරන විදිය ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේක එන්ජොයි කරා නම් අමතක කරන්න එපා අපේ channel එක subscribe කරලා අපිට support එකක් දෙන්න. මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් කරන්න පුළුවන් වෙන්න. ඉතින් මේ වගේ නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු මම අදට සමුගන්නවා. මම රජිත් ආර්ට් ස්ටුඩියෝ එකෙන් හැමෝටම bye bye.